හරි. අපි සූදානම් වෙන්නේ DJI mic එකේ performance කොහොමද කියලා බලන්න. කොච්චර ඈත දුරක ඉඳන් එනවද කියලා බලන්න. අපි බලමු. හරි එන්න. ආ. පණයිකෝත්. පණයිකෝත්. පරණ සපත්ත වලට බේසන් දෙනවා. පණයිකෝත්. පණයිකෝත්. පරණ සපත්ත වලට බේසන් දෙනවා. ෂර්ට් කල්සන් ගන්නවා. සාරි ගන්නවා. පරණ ඔල්රේස් ගන්නවා. ඕරල් ගන්නවා. කැඩිච්ච ඔල්රේස් ගන්නවා. පණයිකෝත්. පණයිකෝත්. පරණ සපත්ත වලට බේසන් දෙනවා. ෂර්ට් කල්සන් ගන්නවා. පණයිකෝත්. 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 පණේ. පණයිකෝත්. පණයිකෝත්. පණේ. පණයිකෝත්. පණේ. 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 පණයිකෝත්. පණේ. ආ